අද මගේ බර්ත්ඩේ එක. ඉතින් උදෙන්ම ලෑස්ති වෙලා මං මේ යන්නේ මගේ කැම්පස් එකට. ඉතින් අපේ කැම්පස් එකේ ඇවිදගෙන ඇවිදගෙන ගිහිල්ලා මං මේ යන්නේ මගේ පළවෙනි ලෙක්චර් එකට. ඉතින් මේ තියෙන්නේ අපේ ඉංග්‍රීසි ලෙක්චර් එක උදේ 8 ඉඳලා උදේ 10 වෙනකන්. මං මේ තියෙන අපේ ගෲප් වර්ක් එකක්. ඉතින් ඊට පස්සේ මගේ ඉස්කෝලේ ඉඳන් මගේ හිටපු හොඳම යාළුවා මට ගිෆ්ට් එකක් එක්ක මේ ලස්සන නෝට් එක දුන්නා. ඒකත් කියව කියව ඒකේ තිබිච්ච ලස්සන වචන වලට ඉමෝෂනල් වෙලා මගේ අනිත් සෙට් එක එනකම් මම මේ බලන් ඉන්නවා. ඉතින් අපේ අනිත් සෙට් එක ඇවිල්ලා මාව සර්ප්‍රයිස් කළා. ලස්සන කියුට් කේක් එකකුයි ලස්සනම ලස්සන කියුට් ගිෆ්ට් එකකුයි දීලා. ඔන්න දැන් ඒ වැඩ ටිකත් ඉවර වුණාට පස්සේ මේ ඇඳුමක් ඇඳලා අලුතෙන් ඒකත් එක්ක ෆොටෝ ගත්තේ නැත්තම් ඒකෙන් කිසිම වැඩක් නෑ. ඒකට හැම ගෑනු ළමයාම රිලේට් වෙයි. ඔන්න ගෙදර ආවට පස්සේ මට හම්බුණා ලස්සන බොකේ එකක්. ඒක තමයි මං ඒ හැඩ කර කර පෙන්නන්නේ. එහෙම තමයි මගේ උපන්දින දවස ගෙවුනේ. මේ මං කැම්පස් එකේ ගත්ත වීඩියෝ එකක්. ඉතින් ආයෙ හම්බ වෙනකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න. බයි.